ඔබ සැමට යහපතක්ම වේවා. 2013ක් වූ ජනවාරි මස 28 වන සමුදා දින සිට 2013ක් වූ පෙබරවාරි මස 3 වන සමුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. මේෂ ලග්නයෙන් උපන් ඔබට ඉවා පැත්තෙන් පමණක් අසුභදායකයි. නමුත් අනිකුත් සියලු අංශ වලින් ඔබට සුභයි. මේ සියලු අංශ දෙස බලන විට ආර්ථික අතින් ඔබට සුභදායක වන අතර ඔබ බොහෝ කලකට පෙර කරන ලද ගනුදෙනුවක්, ඔබ නොලැබේ හිතා සිටි ගනුදෙනුවක් ඔබට ලැබෙනවා. හදිසියේ මුදල් ලැබෙනවා, තෑගි භෝග ලැබෙනවා. රැකියා පැත්තෙන් සුභදායක වන අතර රැකියා ක්ෂේත්‍රයේ නියුතු අය රැකියා උසස් වීම බලාපොරොත්තු වන්නේ නම් ඒ බලාපොරොත්තු ඉටු වෙනවා. නව රැකියා අපේක්ෂාවෙන් පසුවන අයටත් සුභදායකයි. එසේම ආගිය තැන ඉහළ පිළිගැනීමක් ඇති වෙලා ආර්ථික කටයුතු වගේම රැකියා කටයුතු හොඳින් කරගන්න මේ සතියේ ඔබට වාසනාව හිමි වෙනවා. පෙරපින් බලය ඔබට හිමි. ඒ වගේම ඈත ගමන් යන්න ඔබට වාසනාව ලැබෙනවා. ඒ ඈත ගමන් වලින් ඔබට ඔබේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න හැකියාව ලැබෙනවා. මේ සතියේ බ්‍රහස්පතින්දා දිනය ඔබට ඉතාම සුබදායකයි. නමුත් සිකුරාදා ඔබට මදක් අසුබදායකයි. ඔබ ඒ ගැන මදක් සැලකිලිමත් වන්න. ඔබේ සුභ අංකය වන්නේ අංක 7.